හයි හයි කොල්ලනේ කොහමද ඉතින්? ඔන්න ඉතින් අදත් මං ගෙනාවා සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඔන්න ඉතින් අපේ ජපානයේ ඉන්නේ කොල්ලෝ කෙල්ලන්ගේ ඇපාර්ට්මන්ට් එකට ගෙදරට ඕන බඩු ගන්න යනවා නම් යන්න ඕනේ සුපිරිම සුපිරි ස්පොට් එක තමයි මචං මේක. නම තමයි ඔෆ් හවුස්. ජපානයේ යූස් කරපු රීකන්ඩිෂන් බඩු පට්ට අඩුවට ගන්නවා නම් අනිවාර්යයෙන්ම යන්න ඕන ප්ලේස් එකක් මේක. සමහර බඩු ඒ ගානට දෙන්නේ කොහොමද කියලත් උඹලට පුදුම හිතේ. ඒ තරම් පට්ටම පට්ට ලාභයි. මේ දවස්වල උඹලා ඇපාර්ට්මන්ට් වලට බඩු හොයනවා නම් පොඩ්ඩක් මේකටත් පොඩ්ඩක් ගොඩ බලපන් කොහොමද ආතල් එක කියලා. ඇපාර්ට්මන්ට් එකට ඕන පුටුවේ ඉඳන් කොට්ට මෙට්ටේ හැම දෙයක්ම සුපිරිම සුපිරි ප්‍රයිස් එකකට ගන්න යනවා නම් අනිවාර්යෙන්ම යන්න. මොකද ගියාට පාඩුවක් වෙන්නේ නෑ. මේවා රීකන්ඩිෂන් අයිටම් වුණාට ලංකාවේ වගේ පට්ට ගහපු ලඩි නන් නෙවෙයි හොඳේ. ජප්පෝ හොඳට පාවිච්චි කරපු සුපිරිම සුපිරි අයිටම්. එහෙනම් මචං අනිවා පොඩි විසිට් එකක් දාලා අපිටත් කමෙන්ට් එකක් දාපන්. අනිවා මේ වීඩියෝ එක ෆලෝ කරලා ලයික් කරලා ෂෙයා කරපන් මචං. එහෙනම් කොල්ලෝ අපි ගියා ඊළඟ වීඩියෝ එක ආපහු ජය වේවා..